අද අපි බලමු අපි මොනවද ගෙනල්ලා තියෙන්නේ කියලා. හරි, රෝස පාට. ඉස්සරම රෝස පාට. හරිද? 1 1 2 3. ඉන්න තව එකක් තියෙනවා. ආ මේ මොකද්ද? බිස්කට් සච්චුනේ. Thank you. යා යා යා. අඩේ සබන් කෑල්ලකුත් ගෙනල්ලා. ඒ සබන් කෑල්ල ඔයාගේ. මේ ගඳ ගන්න මේස්. ඔහොම ඉන්න පොඩ්ඩක්. ඔහොම ඉන්න පොඩ්ඩක්. සේම්. ඊළඟ පාර. ඊළඟ පාට ඔයා කියන්න. ඔයා කියන්න, ඔයාම කියන්න. නිල්. නිල්. පොඩ්ඩක් ඉන්න ඈ හොයා ගන්න. ආ. හරි. හරිද? හා. තේ. අයියෝ. ඒ. ඔව් ඈ, ඔව්. ආ thank you. යෝ. ඔන්න. ඔක්කොම අර. ඔයාටත් තියෙන වෙනස් එකක් ඈ වෙනස් එකක්. ඔව් ඔව් ඔව්. හරි අය. ඉන්න ඉන්න චුට්ටක් ඉතින්. රතු. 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 එකයි දෙකයි තුනයි. ඔන්න. හැබැයි ඒක රතුත් නෙමෙයි ඉතින් රෝස පාට. මේක මන්ට නේ. ඊළඟට ඊළඟට මොනවද? දම් පාට. දම් පාට. දම් ගන්න. පාට. ඔන්න මං දානවා. ආ, එකයි දෙකයි තුනයි ටන් ටන් ටන්. ඔයි. ආ. මේක මට නිදා ගන්න. ආ ඔයාට තව දම් පාට එකක්. ඒ මොකද්ද? දූවිලි පියන එක. මට දූවිලි ආවා. දූවිලි පිය ගන්න. ඕ. ඒක ලස්සනයි. ඒක ලස්සනයි. ඈ? අයියෝ. හැබැයි ඉතින් අපි ලොකු ලොකු තෑගි අරන් නෑ නේ. වැඩි ගණන් වලට නෑ ඉතින්. තැඹිලි පාට. තැඹිලි පාට. තැඹිලි පාට තමයි නැත්තේ හොයාගන්න බැරි වුණා මට. තැඹිලි පාට බඩු ගොඩක් තියෙනවා. හැබැයි මං ළඟ නෑ එකයි තියෙන්නේ. මෙන්න මේක විතරයි. තැඹිලි පාට. ආ මෙන්න. කියන්න. තුන් තුන්. ආ ඔයාට කෑම පෙට්ටිය. ඔය ගෙනියන්නද මේක ඉස්කෝලේ ගෙනියන්න? Dish wash. අනේ ගෙදර තියෙනවා. ඩිෂ් වොෂ් එක. ඔන්න. අප්පච්චෝ. හරි. ඉවරයි. තැඹිලි පාටින් ඉවරයි. අයියෝ. තැඹිලි පාටින් ඉවරයි. ඊට පස්සේ කහ පාට. කහ පාට. දෙකයි තුනයි. තුනයි. බඩ ඉරඟු. මේ ඇයි ලෙමන් ගෙඩිය කහ පාටයි නේ අනේ. නෑ නෑ ඒක මොන පාට වුණත් වටිනවා. දෙන්න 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 දෙන්න. ඒක වටිනවා. ආ මං ආස මේක. අයියෝ. කහ පාට. තව එකක් කහ පාට දෙන්න. ඒ මං අරන් තියෙන්නේ ඒවම. මොන පාටද? කළු. කළු. හ්ම්. කළු. කළු වලින් වැඩිය නෑ අලු ඈ. හරි එකයි එකයි දෙකයි දෙකයි තුනයි. මං මේකක් ගෙනාවා. මං ඇන්දක් ඔයාගේ. ගෙනාවා. ඒක ඈ ඇන්ද. මේක මේකට කේස් එකක්. ආ ඕකේ. ඒකට කේස් එකකුයි. ඒ මොකද්ද? මොකද්ද? මෙන්ස් බොඩි ටවල්. මෙන්ස් බොඩි ආ. ඇඟ තුල ගන්න හොඳට. සතුටින් බාර ගනිමි. අයියෝ ඇන්දා. උයපන් කියලා හැන්දක් දීලා. ආය මොනවද? සුදු පාට. සුදු පාට. සුදු ඔයා බලන්න එපා මේ. ඩඩා. ඉඳ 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 පොඩ්ඩක්. එකයි දෙකයි තුනයි. සුදු පාට. මේක ඉතින් සුදු හරි පාට ඉතින් කමක් නෑ ඉතින්. මේක ඔයාට වටිනවා කියලා හිතනවා. පාට. මේක ඔයාට වටිනවා කියලා හිතනවා. මේක ඔයාට වටිනවා කියලා හිතනවා. හැබැයි භාගයක් නම් මට බොන්න බෑ. අයියෝ. වෙන්න වෙන්න. තව සුදු පාට දෙන්නද? තවත් තියෙනවද? හ්ම්. මස්. දෙන්න පොඩ්ඩක්. තව දෙයක් තියෙනවා. මෙන්න. ඒක මොන ඔය රස්නිය පිට තේ බොන්න. සුදු පාටද ඔක? ඔව් මේ තියෙන වයිට් කියලා ගහ. කඩලා බලනවා. මොනවද? මේක උඩ තියන්න තියෙන කෝප්පේ, තේ කෝප්පේ. සුදු බයි නේ, ඇතුලේ සුදු හින්දා තියෙනවා. මේ තියෙන්නේ. පාට දෙකයි තියෙන්නේ. ගුරු පාට. ගුරු පාට. ගුරු පාට. හරිද? මොකද බලනවා. 1 2 2 3. ඔයාට ටවල් එකක්. Made in Sri Lanka. පොල් කොස්සක්. අතුල්ල ගන්න. ඒක මට මේක කොයි අතුල්ල ඒ ටවල් එක වටිනවා නේ. මම වගේ අතුල්ලන්නේ නෑ ඉතින්. අන්තිම පාට. අන්තිම පාට. ඒ බලන්න එපා. හරි 1. දැන් අන්තිම පාට කියන්න ඕන නෑ දන්නවනේ. කොළ පාට. කොළ පාටනේ. 1 2 3. පංච එකක් ගෙනාවේ මං නම් හෝදන්න. හෝදමු තව හෝදමු. ඔන්න ගන්න. මේ මොනවද මේ? Thank you, thank you. ඔය කාලා ඔයා කාලා නෑ ඔක. ආ එදා මම. ඔය ආස හින්දා. බයිට් එකට. Thank you, thank you. දැන් එක. Wow. Wow හැබැයි පාට. පාට ඔව්, කමක් නෑ. කමක් නෑ කොළ පාට. ඒක පොඩ්ඩක්. අප්පා කොළ පාට කියලා ආයේ මං කා. ආස නැති පාටක් නේ අප්පා. ආ කමක් නෑ කමක් නෑ. කමක් නෑ කමක් නෑ. එහෙනම් එහෙනම් ඉවරයි. ඉවරයි. බයි බයි. බයි බයි.